ආයිබෝවන් කියලා ඔයාලා අදත් මගේ නර්ස් චම්පි channel එකට මම පිළිගන්නවා. ඉතින් මගේ අද වීඩියෝ එක හරහත් මම බලාපොරොත්තු වෙන්නේ ඔයාලා මගෙන් අහලා තිබුණ මේ දවස්වල වැදගත් වෙයි කියලා හිතෙන ප්‍රශ්න කිහිපයකට ඔයාලට පිළිතුරු දෙන ගමන් වැදගත් වෙන උපදෙස් ටිකක් දෙන්නයි. මුලින්ම අහලා තිබුණා ගොඩක් අය මම මීට කලින් කතා කරලා තිබ්බත් ඒ ගැන කොච්චර වියදම් වෙනවද UK නර්ස් කෙනෙක් වෙන්න කියලා. ඉතින් මම කලින් කිව්වා වගේ කලින් වීඩියෝ වල එක්ස්ප්ලেইন කරා වගේ ඔයාලා හරි පාත් එකේ යනවා නම් මම කියා දීපු විදිහට ඔයාලට කිසිම දෙයක් වියදම් වෙන්නේ නැහැ. එකම දේ ඔයාලට වියදම් වෙන්නේ ඔයාලා OET හරි IELTS හරි කරන එක්සෑම් වලට යන ෆීස් විතරමයි. මොකද ඔයාලා ඒ විදිහට දැන් ඔයාලා නර්ස් කෙනෙක් විදිහට ඔය පාත් එකේ ගියොත් ඔයාලා ජොයින් වෙන්නේ government national healthcare system එකට NHS එකට. එතකොට NHS recruitment එකෙන් යන හැම වියදමක්ම ඔයගලන්ට දෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ ෆ්ලයිට් ටිකට් එකට ඔයාලට ගෙවන්න උනත් ඒ දේ ආපහු දෙනවා. ෆ්ලයිට් ටිකට් එකට ඔයාලා දන්නවා ඔයගලන්ට කරන්න තියෙනවා කියලා IELTS OET කරාට පස්සේ CBT කියලා එක්සෑම් එකක්. ඒ CBT එක්සෑම් එකට යන පීස් කපා ඒගොල්ලන් ගෙවනවා. එතකොට ඔයගොල්ලන්ට මම මේ රික්‍රූට්මන්ට් සයිට් එකේ කියලා තියෙන ලිස්ට් එක කියන්නම් ඒගොල්ලන් කියලා තියෙන විදිහට ඒගොල්ලන් කියනවා ඒගොල්ලන් පේ කරනවා කියලා sponsorship and visa page flight paid to the UK assistance with accommodation CBT and NMC paid even NMC fees එකත් pay කරනවා free OSCE training මෙහි ආවට පස්සේ අන්තිමට තියෙන එක්සෑම් එක තමයි OSCE. ඒගොල්ලන් OSCE එක්සෑම් එකටත් ඔයාලව ප්‍රිපෙයාර් කරන ට්‍රේනින් එකට ඒකට යන වියදමුත් ඒගොල්ලන් ගෙවනවා. ඊට පස්සේ ඔයාලා NMC පින් නම්බර් එක ගත්තට පස්සෙත් ඊට අමතරව කාලයක් යනතුරු අලුතෙන් qualify වෙච්ච නර්සස් NMC පින් නම්බර් එක ගත්ත නර්සස්ලට මෙහි කාලයක් තුර අවුරුද්දක් හරි මාස 6ක් හරි යනකම් ඒගොල්ලන්ට once a month training program එකක් යනවා. ඒ අර induction program වලට අමතරව ඊට ඔය අනිත් skills වලට අමතරව ඒක ඔයගලන්ට මෙහි system එකට පුරුදු වෙන්න උදව්වක් වෙනවා. ඒක මේ හැම NHS නර්ස් කෙනෙකුටම හම්බ වෙන වරප්‍රසාදයක්. එතකොට ඔයාලට එකම දේ වියදම් යන්නේ ඔයාලගේ වියදමෙන් කියලා වියදම් යන්නේ IELTS හරි OET හරි එක්සෑම් එකට වියදම් වෙන දේ විතරමයි. ඉතින් අපිට පොඩ්ඩක් මේ ඔයාලා ලකි අපි එන කාලේ අපිට හැම වියදමක්ම දරා ගන්න උනා. අපි ගොඩක්ම වේස් කරන්න උනා. නමුත් මේ අනිත් එක තමයි දැන් ගොඩක් NHS වල ඔයාලට එක්ස්පීරියන්ස් එකත් එක්ක පේ කරනවා. ඒ කියන්නේ ඔයාලා අවුරුදු 15ක් ලංකාවේ ක්වොලිෆයිඩ් වෙලා හිටියනම් ඔයාලව ඒ අදාළ තැනට තමයි මේ ඔයාලගේ පේ පොයින්ට් එක තියන්නේ. ඉතින් ඒක හරිම වටිනවා හරිම ලකි ඔයාලා මේ කාලේ අපි එන කාලේ ඒ විදිහට තිබ්බේ නැහැ. අපි පටන් ගත්තේ හැම වෙලෙම බොටම් බෑන්ඩ් එකෙන් තමයි. ඉතින් ඒ වියදම ගැන එතකොට මගෙන් තව මේ අලුත්ම එන ප්‍රශ්නයක් මේ දවස්වල ඔයාලා දන්නවා මම කවදාවත් එන්කරේජ් කරේ නැහැ ඔයාලට caregiver විදිහට මේ රටට එන්න. ඒකට හේතුව මම අතාව ඇසිස්ටන්ට් කෙනෙක් විදිහට තමයි. නමුත් ඒක අපි නොදැන අපිට උදව් කරන්න කෙනෙක් ඒ කාලේ නොහිටපු නිසා අපි ගොඩක් සල්ලි වියදම් කරලා ඒ විදිහට තමයි ආවේ. එතකොට මේ විදිහට ඒ කාලේ සිස්ටම් තිබ්බේ නැහැ. කියා දෙන්න කෙනෙක් හිටියේ නැහැ. අපිට උදව් කරන්න කෙනෙක් හිටියේ නැහැ. එතකොට දැන් ලොකු රැල්ලක් විදිහට
ඉක්මනට පහසුවෙන් OAT IELTS නොකර සල්ලි කීයක් ගියත් කමන්නේ UK එන්නයි ඕනි කියලා එන කොටසක ඉන්නවා. ඉතින් ඇවිලින මම කාටවත් ඒ ගැන වරදක් කියන්නේ නැහැ. ඒක තමන්ගේ choice එක. මං යුතුයකමක් විදිහට දැනුවත් කරන එක විතරමයි කරන්නේ. එතකොට මං එකම දේ මට ඒක අද කතා කරන්න වෙලා තියෙන්නේ. දැන් ඔහොම ආපු කීප දෙනෙක් මාව කන්ටැක්ට් කරනවා. කරා. ඒගොල්ලන් කියන්නේ අනේ අපි මේ ගැන දැනගෙන හිටියේ නේ අපිට මොනවද මෙහෙ ඇවිල්ලා කරන්න තියෙන්නේ කියලා caregiver කෙනෙක් විදිහට මේ අපි ඇවිල්ලා ගොඩක් නොදැන අමාරුවේ වැටුණා. ඉතින් මේක ගැන අපි ලංකාවේ අනිත් අයව දැනුවත් කරන්න ඕනි කියලා. ඒ නිසා තමයි මම මේ මාතෘකාව ගැන චුට්ටක් කතා කරන්න හිතුවේ. ඒකත් අදාළ කෙනෙකුට මිසක් අනවශ්‍ය කෙනෙක් ඒක අහන්න එපා. මොකද තමන් කරන දේ තමන් තමයි තීරණය කරන්නේ. මට කියන්න පුළුවන් හරි දේ මේකයි කියලා විතරයි. ඕගොල්ලන්ගේ choice එක තමයි ඒක follow කරනවද නැද්ද කියන එක. එතකොට මම ඔට කලින් පොඩක් ටච් බේස් කරලා තියෙනවා. මෙහි giver කියලා මොනවද වෙන්නේ කියලා. එතකොට නර්ස් කෙනෙක් හැර නැතුව ඔය caregiver කියන පාත් එකේ එන අයට ඔප්ෂන් තුනයි තියෙන්නේ. මම දන්න විදිහට ඒක තමයි ඇත්ත. එකක් නර්සිං හෝම් වල නර්ස් යටතේ කෙයා ඇසිස්ටන්ට් විදිහට වැඩ කරන එක. එතකොට නර්සිං හෝම් වල ඉන්න කෙයා මේ පේෂන්ට්ස් මේ රෙසිඩන්ට්ස්ලාට ඒගොල්ලන් පේෂන්ට්ස්ලා නෙමෙයි රෙසිඩන්ට්ස්ලා. එතකොට ඒගොල්ලන්ව ෆුල් කෙයා එක දීලා බලා ගන්න එක. ඒගොල්ලන්ට උදව් මේ ඕගොල්ලන්ගේ ෂිෆ්ට් පැටර්න් එකත් එක්ක ඒක ටිකක් සිකියුර් because ඒකට ෆුල් ටීම් එකක් ඇතුලේ ඉන්න නිසා. එතකොට ඊළඟ එක තමයි කෙයා ලිව්ඉන් කෙයා. ලිව්ඉන් කෙයා කියන්නේ ගෙවල් වල ඉන්නව වයසක අය. තනියම ඒගොල්ලන්ගේ දේවල් කරගන්න බෑ. එතකොට අපේ for example ඔයාලා කෙයාර කෙනෙක් වෙන විදිහට නම් ඔයාලා ගෙදර එයාලත් එක්ක ලිව් කරනවා. එතකොට එයා ගෙදර ඉඳගෙන බලාගෙන ඔයා 24 hour කෙයා එක දෙනවා එයාට. එතකොට අනිත් එක තමයි හෝම් කෙයා කියන එක third one. හෝම් කෙයා එක දිවෙන්නේ ඔයාලා ඩ්‍රයිව් කරන්න ඕනේ home to home. මේ කෙයා සමහර ගෙදර ඉන්නවා වයසක අය. ඒගොල්ලන්ගේම ගෙවල් වල ඒගොල්ලන්ට දේවල් කරගන්න බෑ. ඒගොල්ලන්ට කෙයා එක ඕනේ. ඒගොල්ලන්ට කමියුනිටි එකකින් එයාලට නර්සින් කෙයා ඕනේ නම් දෙන්නේ නර්සින් කෙයා මීන් එතකොට ඉන්සියුලින් බෙදින්න තුවාල වලට බේත් දාන්න එහෙමනම් ඒගොල්ලන්ට වෙනම ටීම් එකක් එනවා ඩිස්ට්‍රික්ට් නර්සස්ලා. ඒගොල්ලන්ගේ පර්සනල් කෙයා කරන්න තමයි අපේ කෙයා giver හෝම් කෙයා විදිහට යන අය යන්නේ. එතකොට ඒගොල්ලන් බෙඩ් බාත් දෙන්න ඕන නම් බෙඩ් බාත් දීලා ඒගොල්ලන්ට උදේට ඕන කෙයා එක දීලා හවසට බෙඩ් එකට දාන කෙයා එක දීලා ඒ වගේ දේවල් කරන්න තමයි හෝම් කෙයා අය යන්නේ. එක්කෝ සමහර වෙලාවට ඒගොල්ලන්ට දවසට කීප පාරක් එක ගෙදරට යන්න වෙනවා. එතකොට මට දැන් කන්ටැක්ට් කරපු අය කිව්වේ ওই විදිහට ආපු අය ඒගොල්ලන්ට තියෙන අපහසුතාව තමයි මොකද ඒගොල්ලන් ඩ්‍රයිව් කරන්න ඕනේ home to home. එතකොට ඩ්‍රයිව් කරන්න නැති අයට ඒ ට්‍රැවලින් දෙනවා නම් ඒවට ගෙවන්න ඕනේ. එතකොට ඒ යන වියදම ඒ දේවල් එක්ක බැලුවම ඒගොල්ලන් satisfied නැහැ at the moment what they are doing. එතකොට ඉතින් මට ඔය ටික දැනගෙන ඔයාලා එනවා නම් ඔයගොල්ලන්ගේ choice එක. නොදැන එනවා නම් ආපු අයගෙන් දැනගෙන අහන්න. මොකද ආවට පස්සේ ඔයාලා ඕගොල්ලන් එන්නේ කොතන හරි ස්පොන්සර් කරපු තැනක වීසා එකක් යටතට ඕගොල්ලන්ට හිතුණු තැනට යන්න බෑ. ඕගොල්ලන්ට එලව් නැහැ එයාලගෙන් තොර වැඩ කරන්න. එතකොට
දැන් මට කතා කරපු අය කියපු දේ තමයි ඊට පස්සේ ඕගොල්ලන් මොනවාද සමහරුන්ට ලයික් හැරස් කරන විදිහට බය කරලා තියාගෙන වීසා කැන්සල් කරනවා ඔය වගේ දේවල් වෙනවා කියලා. ඉතින් UK වල එහෙම නීතියක් නැහැ කට්ටියව හැරස් කරන්න. ඔයාලට ඕන වෙලාවක ඔයාලට එහෙම වෙනවා නම් ඒ ගැන කම්ප්ලේන් කරන්න පුළුවන්. මොකද UK තියෙනවා මොනවාද අපිට හැමෝටම ඉක්වල් වෙන්න ඕනේ හැමෝටම නික නීතියක් තියෙන්නේ. එහෙම කිසිම කෙනෙකුට හැරස් කරන්න බෑ. අපි එහෙම ගොඩක් UK වල ඒ නීතිය සදයි. ඒ නිසා ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඒ ගැන ඔයාලා කතා කරන්න මට දැන් ඉතින් එහෙම ආවට පස්සේ ගොඩක් උදව් කරන්න තියෙන මට උදව් කරන අවස්ථාව අඩුයි. මොකද හේතුව ඉතින් ඔයාලා දැන් මම ඔයාලට උදව් කරනවා කියන්නේ මම ආපහු ඔයාලට දැන් කෙයාර කෙනෙක් විදිහට ඇවිල්ලා ඉන්නේ. එතකොට ඔයාලා නර්ස් කෙනෙක් වෙන්න උදව් කරනවා නම් ඔයාලට OET IELTS කරන්න ඕනේ. ඉතින් එතකොට මම ඒ දේවල් කියවුවාම මට ලැබුණු මේ ගොඩක් අය කිව්වේ අනේ අපිට දැන් එහෙම කරන්න වෙලාවක් හම්බ වෙන්නේ නැහැ කියලා. මොකද වැඩ කරන නිසා නිවාඩු හම්බ වෙන්නේ නැහැ ස්ටඩි වලට වෙන්න කියලා. ඉතින් ඒ දේවල් දැනගෙන ඉන්න. මේවා මම දන්නවා මට ගොඩක් තව අය කියපු දේවල් තමයි ඔය විදිහට එන කට්ටිය එනකම් කතා කරනවා ආවට පස්සේ කවුරුත් කන්ටැක්ට් කරන්නේ නැහැ කියලා. ඒකට එක හේතුවක් වෙන්න ඇති. ඒගොල්ලන් ආවට පස්සේ තමයි දැනගන්නේ මේ දේවල් අපි බලාපොරොත්තු වුණු දේවල් නෙවෙයි කියලා. ඒ නිසා ඒගොල්ලන් අකමැති ඇති කායිකවත් කතා කරන්න. හරි ඒගොල්ලන් ඉගෙන සෆර් කරනවද දන්නේ නැහැ. මම මේ ඇසියුම් කරනවා විතරයි මම දන්නේ නැහැ. ඉතින් මොකද මම කතා නොකරපු මාතෘකාවක් උනත් කතා නොකරන්න හිටපු මාතෘකාවක් උනත් මට කීප දෙනෙක් ওই විදිහට ආපු අය මාව කන්ටැක්ට් කරන නිසා අනිත් අයට පණිවිඩයක් මං හරහා ඒගොල්ලන්ට දෙන්න ඕනේ කියපු නිසා තමයි මම මේ පණිවිඩය මගේ වීඩියෝ එක හරහා දෙන්නේ. ඉතින් ඔයාලා තීරණය කරන්න ලක්ෂ 50ක් 60ක් දීලා ඇවිල්ලා දුක් විඳිනවද? ලක්ෂ 50 60ට නෙමෙයි ලක්ෂ 10ක් ගියත් IELTS OET දෙතුන් පාරක් කරලා හරි මාර්ගේ එනවද කියලා. ඉතින් මට ඕන කෙනෙකුට චැලෙන්ජ් කරන්න පුළුවන්. මම ඒකට කිසිම ප්‍රශ්නයක් නැහැ. මම කියන්නේ හරි මාර්ගේ. ඉතින් ඒ නිසා හිතලා බලන්න මගේ මේ උත්සාහය ඔයාලා ලංකාවේ දුක් විඳින ඔයාලට උදව්වක් වෙන්න විතරමයි. ඉතින් ඔයාලා හරි මාර්ගය තෝරගන්න බුද්ධිමත්ව තීරණ ගන්න. ඉතින් හැමදේම ගැන හොයලා බලන්න. ඉතින් ඔයාලට සුබ දවසක්. ආයේ මේ ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න බුද්ධිමත්ව වැඩ කරන්න. ඉතින් සුබ දවසක්.